Love it. හැබැයි මේක ඉවැන්ජලින් නේ. ඉවැන්ජලින් ලගෙම තියෙනවා blue sakura, purple sakura. අනේ මේ දෙකට නම් මම ඇත්තටම කැමති නෑ. ඒ දෙක no, not my type. දැන් ඉවැන්ජලින්ලා මගෙත් එක්ක තරහ වෙයිද දන්නේ නැහැ. මොකද මේ ටිකම මට try කරන්න කියලා එයාලා තමයි එව්වේ. හැබැයි ඉතින් මම ඔයගොල්ලන්ට ඇත්තම කියන්න එපායි. මේක කෙසේ වෙතත් මේ බ්ලැක් සකුරා එක නම් ෂෝක් අනේ. මේ වගේ ප්‍රොඩක්ට්ස් හම්බ වෙන්නේ හරිම කලාතුරකින්. අනිත් එක මේකේ මේ එන සුවඳ, අර ස්ප්‍රේ කරාට පස්සේ එන සුවඳ මට තේරෙන්නේ නැහැ. ඒක මට විතරක්ද ඒ හැඟීම එන්නේ නැත්තම් මන් දන්නේ නැහැ. මේක දැන් මට රෙකමෙන්ඩ් කරපු මේක යූස් කරලා තියෙන කට්ටිය මේ වීඩියෝ එක බලනවා නම් ප්ලීස් කමෙන්ට් එකක් දාන් යන්න මං මේ කියන දේ ඔයාලට තේරෙනවද කියලා..